Hello, welcome to 𝐷𝐷𝐻𝐷 Trading Academy YouTube channel. First you learn then you earn. Best trading education YouTube channel in Sri Lanka. Thanks for watching my videos. Good luck with your trading. හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා 𝐷𝐷𝐻𝐷 Trading Academy YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැමෝටම. ඉතින් යාළුවනේ ඔන්න ආයෙ පාරක් කාලයකට පස්සේ තමයි වීඩියෝ එකක් අරන් එන්න පුළුවන් උනේ. ඒ වගේම අද අරන් ආවේ online earn කරන්න පුළුවන් site එකක් ගැන review එකක් කරන්න තමයි අරන් ආවේ. නැත්තම් binary වත් forex ගැනවත් නෙවෙයි මේ වීඩියෝ එක අරන් ආවේ. ඒ වගේම මේ වීඩියෝ එක පටන් ගන්න කලින්ම මම ඕගොල්ලන්ට මේ site එකෙන් අපේ ලංකාවෙම කට්ටිය ගත්ත ප්‍රූෆ් ටිකක් පෙන්නන්නම්. පෙන්නලා ඉවර වෙලා වීඩියෝ එක පටන් ගන්නම් ඒ විදිහට. ඉතින් මොකද සමහරව හිතනවා ස්කෑම් සයිට් තියෙනවා. ඒක නිසා ඒවට අහු වෙනවා කියලා. ඉතින් ඒක නිසා තමයි මුලින්ම මේ සයිට් එකෙන් ගත්ත ප්‍රූෆ් ටිකක් පෙන්නලා නැත්තම් පේමන්ට් ප්‍රූෆ් ටිකක් පෙන්නලා ඕගොල්ලන්ට වීඩියෝ එක පටන් ගන්න ඕන කියලා හිතුවේ. ඉතින් මම පේමන්ට් ප්‍රූෆ් එක පෙන්නන්නම් මුලින්ම. ඉතින් මේ ලංකාවේ කට්ටිය ඔයාලට බලන්න පුළුවන්. මුල්ම කෙනා $861ක් හොයලා තියෙනවා මේ 5 වෙනි මාසේ 7 වෙනිදා තමයි අරන් තියෙන්නේ පේමන්ට් එක. ඉතින් මෙයා $618ක් ඒත් 5 වෙනි මාසේ 7 වෙනිදා තමයි අරන් තියෙන්නේ. ඉතින් මෙයා 5 වෙනි මාසේ 8 වෙනිදා අරන් තියෙනවා $594ක්. මෙයා 437ක් ඔය වගේ. මෙයා 313ක්. ඊට පස්සේ මෙයා 294ක්. ඒ වගේ මේ බැංක් එකට ගත්ත පේමන්ට් ස්ලිප් එකක් තමයි මේ තියෙන්නේ 56000 ගානක. ඉතින් මෙතනත් ඒ වගේ බැංක් එකට ආපු පේමන්ට් එකක් තමයි තියෙන්නේ 56000 ගානකට. ඉතින් මෙතන රුපියල් 16000ක පේමන්ට් එකක් තියෙනවා. ඉතින් මේ හැම එකක්ම මේ කියන සයිට් එකෙන් ගත්ත ප්‍රූෆ් තමයි තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ මේකේ ආරම්භයේ විදිහට මම පටන් ගත්තේ වීඩියෝ එක. වීඩියෝ එකේ ආරම්භයේ විදිහට මේ විදිහට පටන් ගත්තේ ඔයාලට පේමන්ට් ප්‍රූෆ් ටිකක් පෙන්නලම සයිට් එක ගැන කතා කරනවා කියලා. හරි. ඉතින් ඕගොල්ලන්ට මේක එඩිට් කරන්න තියෙන වෙනද වගේම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන link එකට ගිහිල්ලා ඒ link එක ක්ලික් කරලා මේ සයිට් එකට log වෙන එක. ඉතින් සයිට් එකට log වුණාම ඕගොල්ලන්ට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් හම්බෙයි. මේ වගේ ඉන්ටර්ෆේස් එකක් හම්බුනේ නැති වුණොත් ඕගොල්ලන්ට පුළුවන් login තැනට ගිහිල්ලා register කියන තැනට ගියාම ඔයාලට මෙතනට යන්න පුළුවන්. හරි. ඉතින් මේ වගේ තැනකට ගියාම ඔයාලට කරන්න තියෙන මුලින්ම මේ sign up form එකක් ඉතින් තියෙන්නේ. ඕගොල්ලන්ට අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. මේ site එක ගැන මුලින්ම මම කියලා ඉන්නම් application එක පුරවන්න කලින්. ඉතින් මේ site එක ඕගොල්ලෝ දැකලා ඇති ඇඩ් ක්ලික් කරලා සල්ලි හොයන සයිට් ඕන තරම්. හැබැයි මේක ඇඩ් ක්ලික් කරලා සයිට් එකකට වඩා වෙනස් වූ ගොඩාක් දේවල් මේක තියෙනවා. ඇත්තටම කිව්වොත් මේක ජොබ් බැංක් එකක් වගේ. මම ඕගොල්ලෝගේ සයිට් මම පෙන්නන්නම් ඕගොල්ලන්ට සයිට් එක ඇතුළට ගිහිල්ලා කොහොමද මේකේ ජොබ් බැංක් එකක් වෙන්නේ කියලා. ඒ වගේම ඕගොල්ලන්ට මේකේ කරන්න තියෙන දේවල් ඇත්තටම අමුතුවෙන් ඉංග්‍රීසි දැනුමක්වත් නැත්නම් වෙන පළපුරුද්දක්වත් තියෙන්න ඕන නැහැ. ඔයාලට අවශ්‍ය එක්ක ස්මාර්ට්ෆෝන් එකක් හරි නැත්නම් PC එකක් හරි විතරයි. ඒ වගේම network connection එකක් ඕන. ඉතින් මේකට recommend කරන්න පුළුවන් ඔයා කරන්නේ වීඩියෝ බලන එක නම් වීඩියෝ බලලා earn කරන එක නම් ඔයාට recommend කරන්න පුළුවන් YouTube unlimited package එකක් තියෙනවා නම් වඩා හොඳයි. එහෙම නැත්නම් ඔයාගේ data ටික ඉක්මනට නැති වෙයි. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් තව night time data වලින් මේ වැඩේ කරගෙන යන්න. ඉතින් මම අද ඕගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ මේ මුලින්ම මේක කරන්න පුළුවන් ලේසිම වැඩේ. ඒ තමයි වීඩියෝ ක්ලික් කරලා earn කරගෙන නැත්නම් වීඩියෝ බලලා සල්ලි හොයන විදිය තමයි මුලින්ම මම ඕගොල්ලන්ට කියලා දෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිත් ක්‍රම වලින් earn කරන්න මාව සම්බන්ධ කරගන්න. මම ඔයාලව ඒ ගැන දැනුවත් කරන්න. හරි. ඉතින් මම කලින් කිව්වා වගේ සයිට් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන link එක ක්ලික් කරලා ඔයගොල්ලන්ට register කියන බටන් එක ක්ලික් කරලා මෙන්න මේ වගේ ෆෝම් එකක් ගන්න පුළුවන්. එහෙම නැතුනොත් ඔයාලට මේ වගේ ෆෝම් එකක් කෙලින්ම ආවොත් ඔයාලට කරන් තියෙන්නේ මෙතන ඔයාගේ
username එකක් දෙන්න. මේ username එක දෙනකොට හොඳට මතක තියාගන්න මෙතන නමක් සහ අංක කිහිපයක් දෙන්න. හරි. ඉතින් මේවා කියන්න ඕන දේවල් නෙවෙයි සමහර normal දේවල්. නමුත් හැමෝටම මේක වැදගත් වෙන්න ඕන හින්දා තමයි මේ ටික කියන්නේ. හරි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ඔයාගේ email address එක දෙන්න. right. ඊට පස්සේ මතක තියාගන්න මේක KYC verification කරන්න ඕන හින්දා ඔයා නම දෙනකොට ඔයාට තියෙන passport එක හරිය නැත්නම් driving license එක හරිය ඒකේ නම තියෙන විදිහටම මේක දෙන්න. right. ඒ වගේම last name එකක් ඒ විදිහට දෙන්න. ඒ වගේම ඔයාට පුළුවන් password කියන තැන strong password එකක් දෙන්න. ඒක generate කරලා දෙන්නත් පුළුවන්. නැත්නම් ඔයාට අංක සහ numbers එකතු කරගෙන මෙතන password එක දෙන්න. ඒ password එකම මෙතන දුන්නට පස්සේ confirm password එක වෙනවා ඒක. ඒ වගේම ඔයාට ඊළඟට කරන් තියෙන්නේ ඔයාගේ address එක හරියට මෙතන දෙන්න. address එක දුන්නාට පස්සේ ඔයාට කරන් තියෙන්නේ මෙතන ඔයාගේ නගරයට අදාළව තියෙන ship code එක. ඒක ඔයාලට Google search කරලා ගන්න පුළුවන්. Google search කරලා මෙතන ඒ ship code එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ city එක දෙන්න. ඊට පස්සේ ඔයාට ඔයා ඉන්න පළාත හෝ පළාත දෙන්න. ඊට පස්සේ ඔයාට මෙතනින් country එක ශ්‍රී ලංකා කියලා තෝරලා මෙන්න මේ accept your term and condition කියන එකට ටික් එක දාලා I am not robot කියන තැනට click කරලා මෙතන register button එක තමයි ඔයාට click කරන්න තියෙන්නේ. ඒක click කරපු ගමන්ම මම ඔයාට පෙන්නන්නම් එන email එක. right. ඒක click කරපු ගමන්ම ඔයාට මෙන්න මේ වගේ form එකක් එනවා. ඔයාගේ username එකත් එක්ක මෙන්න මේ වගේ login වෙන්න කියලා. right. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන member login කියන එක click කරලා යන්න පුළුවන්. ඊට පස්සේ එන email එක මෙන්න මේ ඔයාගේ email එක verify කරගන්න link එක. ඉතින් මේක click කරපු ගමන් ඔයාට automatically site එකට තමයි යන්නේ. site එකට ගියාම ඔයාට login page එකට යන්න පුළුවන්. මෙන්න මේ වගේ මෙන්න මේ දැන් load වෙනවා වගේ member page එකට නැත්නම් login page එකට ඔයාව අරන් යනවා. ඉතින් මෙතෙන්ට ආවට පස්සේ ඔයාට මෙන්න මේ වගේ එකක් වෙන්නයි. ඉතින් මේක හම්බෙන්න මම ඉස්සරහට ඔයාලව දැනුවත් කරන්නම්. ඔයාගේ ඇප්ලිකේට් link එකකින් ඔයාගේ යාළුවෝ 15 දෙනෙක් register වුණොත් ඔයාට මෙන්න මේ cashback එක හම්බ වෙනවා ඔයාට ඊළඟ මාසෙට. right. ඉතින් ඔය වගේ ප්‍රොමෝෂන් උත් තියෙනවා මේ site එකේ. ඉතින් ඔයාලට ඊට පස්සේ කරන් තියෙන්නේ මෙන්න මෙතන ඔයා දීපු username එකයි password එකයි දීලා log වෙන්න තමයි තියෙන්නේ. මම මගේ username එකයි password එකයි දීලා දැන් log වෙනවා. දීලා ඔයාලට තියෙන්නේ මෙන්න මේ I am not robot කියන එක click කරලා login කියන එක දෙන්න. right. දීපු ගමන් ඔයාව අරන් යන්නේ ඔයාගේ dashboard එකට. ඉතින් dashboard එකට ගියාම මම පෙන්නන්නම් ඔයාට මොකද්ද මේකේ කරන්න තියෙන මුල්ම දේ කියලා. right. ඉතින් ඔන්න ඔයගේ dashboard එකට ඔයාව අරන් ගියාම ඔයාට මුලින්ම කරන්න තියෙන දේ තමයි මේකේ මෙන්න මේ KYC verification එක කරගන්න තියෙනවා. right. ඒකට ඔයාට ඕන මම කලින් කිව්වා වගේ passport එක හරිය නැත්නම් driving license එක හරිය තමයි ඔයාට මේ වැඩේට ඕන වෙන්නේ. ඒ වගේම ඔයාට තියෙන බැංකු පොතක ඉස්සරහ පිටුවේ හොඳ clear photo එකක් ඕන. එච්චරමයි මේ වැඩේට අවශ්‍ය වෙන්නේ. ඉතින් ඉස්සෙල්ලම ඔයා මේකේ membership එකක් ගන්න ඕන වැඩේ කරන් යන්න. ඊට කලින්ම කරන්න තියෙන්නේ ඔයා site එකට ආපු හැටිම මතක තියාගන්න මේ KYC verification කියන එක තමයි ඔයා click කරලා ඉවර වෙලා කරගන්න තියෙන්නේ. මෙන්න මෙතන KYC verification කියන එක click කරපු ගමන් ඔයාව අරන් යන්නේ ඒ KYC කරන තැනට. ඉතින් අනිත් site වල වගේම ඔයාට තියෙන්නේ ඔයාගේ නම සහ හැමදේම දීලා මෙතන නම සහ
දේවල් ටික දීලා KYC එක වෙරිෆිකේෂන් කරගන්න. ඔයාලට පේනවා ඇති මෙතන membership එකක් ගත්තොත් වැරදිලා හරි ඔයා වෙරිෆයි කරන්න කලින් ඔයාට මේක වෙරිෆයි කරන්න දෙන්න. ඒකෙන් වෙන්නේ ඔයාට withdrawal ගන්න ගියාම ප්‍රශ්න ඇති වෙනවා. ඒකින්ද තමයි කියන්නේ සයිට් එකට ආපු හැටියෙම KYC වෙරිෆිකේෂන් එක කරන් ඉන්න කියලා. හරි. ඉතින් ඔයා මුලින්ම සයිට් එක රෙජිස්ටර් වෙන්න ඕන. රෙජිස්ටර් වුණාට පස්සේ KYC එක කම්ප්ලීට් කරගන්න ඕන. හරි. ඊට පස්සේ ඔයාට කරගන්න තියෙන්නේ KYC එකේ මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාට කරගන්න බැරුව ඉන්න ස්ටෙප් එක තියෙනවා නම් මාව සම්බන්ධ කරගන්න WhatsApp වලින් මම ඔයාලට සපෝට් එකක් දෙන්නම්. හරි. ඊට පස්සේ ඔයා කරන්න තියෙන්නේ KYC එකෙන් පස්සේ මෙන්න මෙතන මම ආයෙ ඩෑෂ්බෝඩ් එකට යන්නම්. හරි. ඩෑෂ්බෝඩ් එකට ගියාම ඔයාලට මෙතන මුකුත් පෙන්වන එකක් නැහැ. ඒ කියන්නේ membership එකක් ඔයාලට මෙතනදී පෙන්වන එකක් නැහැ. මුකුත් නැතුව තමයි පෙන්වන්නේ මේ infinity කියලා වැටලා තියෙන එක නැතුව මුකුත් නැතුව තමයි ඔයාලට පෙන්වන්නේ. හරි. ඉතින් ඔයාලට ඊළඟට කරන්න තියෙන්නේ KYC එක ඕකේ කරගත්තම ඒක KYC එක සාමාන්‍යයෙන් පැය 24ක් වගේ ඇතුළත accept කරනවා මේගොල්ලෝ බලලා. සමහර වෙලාවට පැය 2කින් 3කින් accept කරන වෙලාවලුත් තියෙනවා. මගේ verification එක පැය 3කින් වගේ accept වුණා. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න subscription කියන plan එකට යන්න. නැත්නම් page එකට යන්න. හරි. ආයෙ කියන්නේ මේ සයිට් එකට ආවට පස්සේ ඔයාලට මුලින්ම කරන්න ඕන KYC එක තමයි. ඊට පස්සේ KYC එක complete වුණාම මෙන්න මේ වගේ package එකක් ඔයා සල්ලි දීලා ගන්න වෙනවා. එතකොට තමයි ඔයාට මේකේ pre package එකකුත් තියෙනවා. නමුත් pre package එකේ වැඩ කරා කියලා ඔයාට payment එකක් ගන්න බැරි වෙනවා. ඒක නිසා ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙන package වලින් එකක් buy කරන එක. ඉතින් ඔයාලට විස්තර කියවලා බලලා මේකේ අවශ්‍ය package එකක් buy කරන්න පුළුවන්. ඔයාලට ඉතින් අඩුම package එකක් buy කරලා ඕනනම් වැඩේ ඉස්සෙල්ලා බලන්න පුළුවන්. ඔය මොන package එක ගත්තත් ඔයාට මේකේ 1,50,000ක මේ coin ප්‍රමාණයක් welcome bonus එකක් හැටියට මේගොල්ලෝ ලබා දෙනවා. වෙනස් වෙන්නේ එන income එක විතරයි. ඉතින් ওই ටික මෙතන ඔයාට කරන් තියෙන්නේ මෙතන update now කියන තැන දීලා නැත්තම් buy now කියන තැන දීලා ඔයාට පුළුවන් මේකේ membership එකක් මිලදී ගන්න. ඉතින් මේ membership එක මිලදී ගන්න මොන හරි ගැටලුවක් තියෙනවනේ ඒකත් මට කියන්න මම ඕගොල්ලන්ට ඒකෙදි සපෝට් එකක් දෙන්නම්. කරන්න තියෙන සුළු දෙයයි මේ මෙතන update now කියලා දීලා ඒගොල්ලොන්ගේ තියෙනවා bank account එකක්. ඒකට සල්ලි ටික දාන්න විතරයි ඔයාට තියෙන්නේ. සල්ලි ටික දාලා ඒ payment slip එක update කරාම ඔයාට කිසිම ගැටලුවක් නැතුව ඒ වැඩ ටික කරන් යන්න පුළුවන් වෙනවා. ඉතින් මේකෙදි මම දැන් කිව්වා ඔයාට site එක register වුණා, KYC කරගත්තා, package එකක් buy කරගත්තා. දැන් ඊළඟට ඔයා earn කරන්නේ කොහොමද කියන එක තමයි දැන් කියලා දෙන්නේ. මෙන්න මෙතන තියෙනවා ඔයාට පේනවා ඇති earn zone කියලා. මෙන්න මේකේ තියෙන හැම ක්‍රමයකටම ඔයාට earn කරගන්න පුළුවන්. right. ඉතින් මේකෙදි dashboard එකට ගියාම ඔයාට බලා ගන්න පුළුවන් dashboard එකේ පේන්න තියෙනවා. මෙන්න මේව dashboard එකට ගියාම මෙන්න මේ වගේ කිහිපයක් පල්ලෙහෙන් බලා ගන්න පුළුවන්. ඔයාලට තියෙනවා මෙන්න මෙතන daily jobs here කියලා. මෙන්න මෙතන ක්ලික් කරාම ඔයාට හරි මෙන්න මෙතන තියෙනවා පළවෙනි එක pay per watch කියන එක නැත්තම් paid සල්ලි ගෙවන්නේ watch කරොත් තමයි කියලා. ඉතින් මේකදී ඔයා කරන්න ඕන මෙතන ක්ලික් කරාට පස්සේ ඔයාට එන page එකේ මෙන්න මෙහෙම page එකක් එනවා. මේකේ introduction එක ඔයාට කැමති නම් කියවන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන click here කියන එක දෙන්න තියෙන්නේ. ඉතින් මේකේ සරල දේවල් කිහිපයක් තියෙනවා. ඔයාට YouTube වීඩියෝ බැලුවම ඔයාට එක page එක YouTube වීඩියෝ ටික බැලුවම ඔයාට මෙතන මෙන්න මේ Meta Pro Coin කියන ඒවා
10000ක් එක පිටුවකට හම්බ වෙනවා. right? ඒ වගේ ලක්ෂ 10ක් earn කරොත් ඔයාට withdrawal එකක් ගන්න පුළුවන්. ඉතින් මේකට සාමාන්‍යයෙන් සති දෙකක් විතර කාලයක් ඇතුළත එච්චර යන්නෙත් නැහැ. සාමාන්‍යයෙන් සති දෙකක් කියලා හිතා ගන්න. සති දෙකක් විතර යනකොට ඔයාට මේකේ earn එක ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ YouTube වීඩියෝ තමයි ඔයාට නරඹන්න තියෙන. වීඩියෝ එක සම්පූර්ණ ඉවර වෙනකම්ම ක්ලික් කරලා බලන්න. මම මේකේ ප්ලේ කරන්නේ නැහැ වීඩියෝ එක දික් වෙන හින්දා. ඉතින් ඔයාට මේ වීඩියෝ පේජ් එකක් ඉවර වුණාම මෙන්න බලලා සම්පූර්ණ මේ වීඩියෝ ටික මෙතන next කියන එක දුන්න ගමන් ඔයාට අලුත් පේජ් එක load වෙනවා. ඉතින් මේකට ඔයාට connection එක හොඳ නම් ඔයාගේ PC එක හොඳ නම් නැත්නම් ඔයාගේ phone එක හොඳ නම් ඔයාට මෙන් කිහිපයක් එකපාර ක්ලික් කරලා බලන්නත් පුළුවන්. හරි. ඉතින් ඔය අද ගෙනාවේ ඔයාට පළවෙනි ක්‍රමයට කොහොමද මේකේ earn කරන්න කියලා දෙන්න. ඉතින් තව ක්‍රමයක් මම මේකෙදි කියලා දෙන්නම්. තව ගොඩාක් ක්‍රම තියෙනවා. එකින් එකට මම ඊළඟ ස්ටෙප් වලදී වීඩියෝ අරන් එන්නම්. දැනට වීඩියෝ එක දික් වෙන හින්දා මම මේක දැනට නතර කරන්නම්. ඊට පස්සේ ඔයාලට ඉස්සරහ වීඩියෝ එකකින් අනිත් හැම දේ ගැනම කියලා දෙන්නම් කොහොමද කරගන්නේ කියලා. ඉතින් මේ ගැන මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඕගොල්ලෝ මට මාව සම්බන්ධ කරගන්න. එතකොට මම ඕගොල්ලන්ට සපෝට් එක දෙන්නම් වැඩේ කරගෙන යන්න. ඉතින් ඔයාලට අර මම කලින් කිව්වා වගේ පොඩි membership එකක් අරගෙන try කරලා බලන්න පුළුවන් මේකේ කොහොමද වැඩ ටික කරන්න කියලා. හැබැයි මේකේ මහන්සි වෙලා වැඩ කරන්න ඕන. මහන්සි වෙලා වැඩ කරන්න ඕන කියන්නේ මේ වීඩියෝ බලනකොට රොබෝට්ලා දාලා නැත්තම් වෙන platform එකකින් generate කර වෙන links දාලා ඒ වගේ මේ වගේ cheat වැඩ කරන්න බෑ. හොර වැඩ කරන්න බෑ මේකේ. එහෙම වුණොත් ඔයාගේ account එක නැති වෙන්න පුළුවන්. ඒක නිසා හරියට ඔයා membership එකක් ගත්තා නම් හරියට වැඩ ටික කරගන්න යන්න සාමාන්‍යයෙන් පැයක් දෙකක් විතර මේ වගේ මේකට දීලා නැත්තම් මේ site එක වෙනම පැයක් දෙකක් කාලය දීලා. ඉතින් මේකෙදි ඔයාට ඩොලර් දවසට ඔයා Infinity කියන membership එක ගත්තොත් ඔයාට ඩොලර් දවසට 2.50ක් වගේ මේ වීඩියෝස් ටික බලලා විතරක් earn කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් පැය විනාඩි 15ක් 20ක් වගේ යනකොට මේ වීඩියෝ ටික සම්පූර්ණ බලලා ඉවර කරගන්න පුළුවන්. හැබැයි ඉතින් ඒක රඳා පවතින්නේ ඔයාගේ PC එක සහ phone එකේ ස්පීඩ් එක සහ network එකේ ස්පීඩ් එක මත. ඉතින් ඔන්න වගේ තවත් ක්‍රම ගණනාවක් තියෙනවා මේකේ earn කරන. ඉතින් ඔයාට ඒ ගැනත් ඉස්සරහට වීඩියෝ අරන් එන්නම්. ඒ වගේම ඉස්සරහ වීඩියෝ එකේදී මගේ payment group එකක් එක්කම ඔයගොල්ලන්ට ගේන්නම් වීඩියෝ එක. ඉතින් දැනට මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. ගිහිල්ලා නම් හැමෝටම සුබ දවසක්.